ඔන්න ඉතින් අද VithaBro YouTube channel එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ 18990කට වගේ මිලදී ගන්න පුළුවන් බජට්. ඒ වුණාට අපි එදිනෙදා කරන වැඩ ගොඩක් හොඳට කරගන්න පුළුවන් වෙන අලුත්ම ස්මාර්ට් ෆෝන් එකක් ගැන වීඩියෝ එකක්. ඉතින් ගොඩක්ම මිල අධික ෆෝන් ගන්න බැරි කට්ටියට සාමාන්‍යයෙන් අඩු මුදලකට ගොඩක් හොඳ ෆෝන් එකක් හොයන අය වෙනුවෙන් තමයි අද මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් විශේෂයෙන්ම කියනවනේ මෙන්න මේ ඔයාලා නම දැක්ක ගමන් බලන්න නැති මේක සාමාන්‍ය හුරු පුරුදු නමක් නන් නෙමෙයි. ඉතින් අද අපි මේ වීඩියෝ එකේ මෙන්න මේ ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන් ෆීචර්ස් මේකේ තියෙන මේ හැම දෙයක් ගැනම අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් වීඩියෝට යන කලින් ඔයා තාමත් VithaBroව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ අපිට තියෙන bell එකට all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි හැමෝටම කලින් VithaBro upload කරන videos දිගටම ඔයාලට නරඹන්න හැකියාව හම්බෙන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් මුලින්ම අපි මේ ෆෝන් එකේ ඩියුරබිලිටි එක ගැන කතා කරොත් මේ ෆෝන් එක නිර්මාණය කරලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. ඉතින් සමහර වෙලාවලට මේ ෆෝන් එක අපි බයි කරනකොට මේකට TPU කේස් එකක් හම්බෙනවා. ඒ හම්බුනේ නැත්නම් ඔයාලා TPU කේස් එකක් අරගෙන දාගෙන මේක පාවිච්චි කරොත් කිසි අවුලක් නැහැ. ඔයාලට කාලයක් මේ ෆෝන් එක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. කොහොමනම් මේ ෆෝන් එක ප්ලාස්ටික් වලින් නිර්මාණය කරලා තියෙන නිසා අපිට මේකෙදී බලා ගන්න හම්බෙන්නේ ග්‍රෑම් 164ක් වගේ තියෙන බර ප්‍රමාණයක්. ඉතින් ඒක නිසා ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. තනි අතකින් වුණා සාමාන්‍ය වෙලාවක් ඔයාලට කිසි අවුලක් නැතුව මේ ෆෝන් එකේ වැඩ කටයුතු කරන්න හැකියාව තියෙනවා. ඊළඟට අපි මේකේ තියෙන ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් අපිට මේකෙදි බලා ගන්න හම්බෙන්නේ අඟල් 6.1ක HD+ water drop ඩිස්ප්ලේ එකක්. ඉතින් ඒක නිසා වාගේ මේ ඩිස්ප්ලේ එකට සාමාන්‍යයෙන් වැස්සකට එහෙම තෙමුණයින් පස්සේ සාමාන්‍යයෙන් පින්න දවසක වගේ මේ ෆෝන් එක පාවිච්චි කරනවා ඔයාගේ ඩිස්ප්ලේ එක ඇතුළට වතුර යන්න තියෙන සම්භාවිතාවය ගොඩක්ම අඩුයි. ඉතින් ඒක නිසා ඔයාලට ගොඩක්ම හොඳට ඔයාගේ ඩිස්ප්ලේ එක ආරක්ෂා කරගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් මෙන්න මේක HD+ ඩිස්ප්ලේ එකක් නිසා ඔයා සාමාන්‍යයෙන් YouTube වීඩියෝ එකක් එහෙම බලනකොට එහෙම නැත්නම් සාමාන්‍ය ෆිල්ම් එකක් බලනකොට එහෙම නැත්නම් ගේම් එකක් ප්ලේ කරනකොට මෙන්න මේ වගේ මොන වැඩ කටයුතු කරත් ගොඩක් හොඳ saturation colors එක ගොඩක් හොඳ quality එකේ display experience එකක් මෙන්න මේ ෆෝන් එකේදී අරගන්න හැකියාවක් තියෙනවා. මෙන්න මේකේ තියෙන බජට් එකත් එක්ක බලනකොට ඒත් එක්කම මේ ෆෝන් එකේ 81.2ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක් සහ 720x2520 කියන පික්සල් රෙසොලූෂන් එක තියෙනවා බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මේකේ අඟලකට තියෙන පික්සල් ගාන 192ක් වශයෙන් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන් පැත්තට ගියොත් මේකෙදි Android 10 එක රන් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේ මේකෙදි Unisoc කියලා chipset එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් අපිට හුරු පුරුදු chipset එකක් නන් නෙමෙයි. කොහොමවත් කාලයක් යනකොට මේ ෆෝන් එක හොඳයි නම් ගොඩක් කට්ටිය buy කරොත් මෙන්න මේ chipset එකත් ගොඩක්ම හුරු පුරුදු chipset එකක් බවට පත් වෙයි. ඒත් එක්ක මේකේ තියෙන GPU එක ARM Mali T820 කියන GPU එකක් තමයි මෙන්න මේ ෆෝන් එකේදී බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක්ක මේකේ RAM එක 2GB තියෙනවා. ඊට අමතරව ස්ටෝරේජ් එක 32GB විදිහට බලා ගන්න පුළුවන්. ඊටත් අමතරව ඔයාලට අවශ්‍ය නම් ඔයාලට මේකට හැකියාව තියෙන SD කාඩ් එකක් දාන්න GB 64ක් දක්වා තියෙන ඕනම SD කාඩ් එකක් ඔයාලට මේකට දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් මේකේ තියෙන මෙන්න මේ ප්ලැට්ෆෝම් එක නම් සාමාන්‍ය විදිහට අපි එදිනෙදා කරන වැඩ කටයුතු කරන්න සාමාන්‍ය Facebook Instagram වලට උනත් කිසිම අවුලක් නැතුව ලැග් එකක් නැතුව සාමාන්‍ය ගේම් එකක් උනත් ඔයාලට කිසි අවුලක් නැතුව ප්ලේ කරන්න පුළුවන් ප්‍රමාණවත් performance තමයි මේකේ බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් එහෙම කියලා ගොඩක්ම heavy game නම් මේකේ play කරගන්න බැරි වෙයි. මොකද මේකෙදි අපිට බලා ගන්න හම්බෙන්නේ 2GB RAM එකක් නිසා. ඉතින් දැන් අපි මේකේ තියෙන main cameras පැත්තට ගියොත් මේකෙදි main camera එක විදිහට 5 megapixel camera දෙකක් තියෙන dual camera setup එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක්කම selfie camera එකක් මේකෙදි බලා ගන්න හම්බෙන්නේ megapixel 5ක selfie camera එකක්. ඉතින් මේ දෙකම ගැන මම එකපාර කතා කරන්නම්. ඉතින් මෙන්න මේ කැමරා දෙකෙන්ම ඒකේ selfie camera එකෙන් සහ main camera එකෙන් ගොඩක්ම හොඳ සාමාන්‍යයෙන් 50000කට කිට්ටු වෙන්න තියෙන mobile phone වල වගේ ගොඩක් හොඳ quality camera experience එකක් නම් මේකේ ගන්න හම්බෙන්නේ නැහැ. නමුත් සාමාන්‍ය විදිහට ඔයාලට ෆොටෝ එකක් කැප්චර් කරලා තියාගන්න එහෙම නැත්නම් අදිසි අවස්ථාවකදී වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න සාමාන්‍යයෙන් Facebook එකකට දාන්න පුළුවන් මට්ටමක selfie එකක් වගේ ගන්න හොඳටම ප්‍රමාණවත්. ඊට අමතරව ඔයාලට ඕන නම් සාමාන්‍යයෙන් Zoom application එක පාවිච්චි කරලා online class වගේ කරන කෙනෙකුට නම් හොඳට ප්‍රමාණවත් වෙන selfie camera එකක් තමයි මේකේ බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම වීඩියෝ එකක් උනත් ඔයාලට සාමාන්‍ය quality එකකින් රෙකෝඩ් කරගන්න
හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි මේකේ තියෙන security system එක පැත්තට ගියොත් මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් fingerprint සහ face unlock කියන security system දෙකම මෙන්න මේකෙදි බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙයාලා සඳහන් කරලා තියෙන විදියට තප්පරයකටත් අඩු කාලෙකින් උදාහරණයක් වශයෙන් තප්පර 0.2කින් වගේ මේක අන්ලොක් වෙනවා කියලා තමයි මේගොල්ලෝ කියලා තියෙන්නේ මෙන්න මේ ක්‍රම දෙකම හරහා. ඉතින් ඔයාලා ඒක නිසා ගොඩක් ඉක්මනින් ගොඩක්ම ෆාස්ට් මෙන්න මේ ෆෝන් එක අන්ලොක් කරගන්න හැකියාව හම් වෙනවා. ඉතින් දැන් අපි මේ ෆෝන් එකේ මේ කතා කරපු හැමදේම කරන්න මෙන්න මේ ෆෝන් එක පවර් අප් කරන්න ඕනේනේ. ඉතින් මේක පවර් අප් කරන්න මේගොල්ලෝ දීලා තියෙන්නේ මිලි ඇම්පියර් හවර් 3000ක බැටරි කැපැසිටි එකක් තියෙන බැටරි එකක්. ඉතින් සාමාන්‍යයෙන් මේ දවස්වල පාවිච්චි වෙන ෆෝන් ගත්තොත් ඒ වගේදී බලා ගන්න හම්බෙන්නේ මිලි ඇම්පියර් හවර් 4000, 4500, 5000, 6000 මෙන්න මේ වගේ බැටරි කැපැසිටි තියෙන බැටරි. ඉතින් මෙන්න මේ වගේ ෆෝන් එකක් දවසක් වගේ කාලයක් කිසි අවුලක් නැතුව පාවිච්චි කරන්න මෙන්න මේ වගේ බැටරි එකක් හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඇත්තටම මම මේ වීඩියෝ එක අරන් එන්න හිතුවේ ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබ්බා අයියේ අඩු මුදලට ඔන්ලයින් ක්ලාස් වලට ගැලපෙන ෆෝන් එකක් ගැන වීඩියෝ එකක් අරන් එන්න කියලා. ඉතින් විශේෂයෙන්ම මම කලින් Nokia C1 ෆෝන් එක ගැනත් වීඩියෝ එකක් කරා. ඉතින් ඒකට වඩා පොඩ්ඩක් මේක ස්පෙસિෆිකේෂන් හොඳ නිසා තමයි මෙන්න මේ ෆෝන් එක ගැන වීඩියෝ අරන් එන්න හිතුවේ. විශේෂයෙන්ම ඔන්ලයින් ක්ලාස් වලට සහභාගී වෙන කට්ටිය ෆෝකස් කරලා. ඉතින් ඔයාලට මේ ෆෝන් එක මිලදී ගන්න ඕන නම් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දීලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකට ගිහලා මෙන්න මේ ෆෝන් එක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් ඔයා තාමත් VithaBro subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ අපිට තියෙන bell icon එක touch කරලා all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි VithaBro upload කරන videos හැමෝටම කලින් ඔයාලට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම Facebook එකට සහ Instagram එකට ගිහලා ඔයාලට පුළුවන් VithaBro කියලා search කරලා අපේ Facebook fan page එක සහ Instagram page එකත් සමග එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ ගැන මොකද හිතන්නේ? වීඩියෝ එක කැමතිලා like කරන්න, share කරන්න, subscribe කරන්න. ඊළඟ ටෙක් වීඩියෝ එකේ මේ වගේ අලුත් දේවල් ගොඩක් අරගෙන ඉක්මනින්ම හමු වෙමු. subscribe කරලා තියාගන්න.